අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ anything.lk channel එකේ pet care segment එකත් එක්ක. ඉතින් channel එකට ආපු යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අපි pet care segment එකෙන් හැමදාම ඔයාලට ගෙනාවේ කොහොමද අලුත් සුරතල් සතෙක් ගෙදරදී හරි විදිහට ඇති කරන්න කියලා. හැබැයි අද අපි කතා කරන්න හදන්නේ ඊට වඩා හාත්පසින්ම වෙනස් වූ මාතෘකාවක් ගැන. ඒ තමයි මේ සුරතල් සතෙක්ට හැදෙන ලෙඩක් ගැන. අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද මේ ලෙඩේ හැදෙන්නේ? මේ ලෙඩේට තියෙන බෙහෙත් මොනවාද? කොහොමද මේ ලෙඩේ වළක්වා ගන්නෙ? මේ වගේ කියන ගොඩාක් දේවල් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මම ඒ වගේ කී හිටියට ඔයාලට ලෙඩේ මොකද්ද කියලා සඳහන් කරේ නෑනේ. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මාළුන්ට හැදෙන කොරපොතු ඉදිමීමේ රෝගය. එහෙමත් නැත්නම් ඩ්‍රොප්සි ගැන. ඉතින් මේ ඩ්‍රොප්සි එහෙම නැත්නම් කොරපොතු ඉදිමීමේ රෝගය සුව කරන්න ටිකක් අමාරු ලෙඩක් කියලා තමයි කියන්නේ. මේ රෝගේ හැදුනට පස්සේ මාළුවා මරණයටපත් වෙන්නේ ගොඩක් දුක් විඳලා. මාළු ගැන දැනුම අඩු කෙනෙක් නම් මේ ඩ්‍රොප්සි හැදුන මාළුවෙක් දැක්කම හිතන්නේ මේ මාළුවා පැටවු දාන්න තමයි හදන්නේ කියලා. හැබැයි අද අපේ වීඩියෝ එක බලන හැම යාළුවෙක්ම මින් ඉදිරියට නම් එහෙම රැවටෙන්නේ නැහැ. හරි. අපි දැන් බලමු කොහොමද මේ ඩ්‍රොප්සි හැදෙන්නේ කියලා. මේ ඩ්‍රොප්සි හැදෙන ප්‍රධානතම හේතුව තමයි ජලයේ තියෙන අපිරිසුදුකම. තවත් විදිහට කිව්වොත් එහෙම ජලයේ අපිරිසුදුකම නිසා pH අගය වෙනස් වීම. එහෙමත් නැත්තම් ඔයාගේ ටැංකියේ හොඳ ෆිල්ටර් සිස්ටම් එකක් නැත්තම් තවත් විදිහට කිව්වොත් එහෙම ඔයා හරි වෙලාවට ටැංකියේ වතුර මාරු කරන්නේ නැත්තම් මේ ඩ්‍රොප්සි හැදෙන්නේ ඔය අපිරිසුදු ජලයේ ඇතිවන බැක්ටීරියාවක් නිසා. මේ බැක්ටීරියාව මාළුවාගේ වකුගඩු ආසාදනය කිරීමක් තමයි මෙන්න මේ ඩ්‍රොප්සි කියන්නේ. ඉතින් හැමදාමත් අපි අපේ මාළු ඉදි කරන යාළුවන්ට කියනවා වගේ සතියකට සැරයක් ඔයාගේ ටැංකියේ ජල ප්‍රමාණය 4න් 1ක් ඉවත් කරලා ඒ ඉවත් කරගත් ජලයේ ප්‍රමාණයට පැය 24ක් පරණ කරගත් අලුත් ජලය එකතු කරනවා නම් ඔයාගේ ටැංකියේ ජලයේ තියෙන ගුණාත්මක භාවය ඉතා ඉහළ මට්ටමක වත ගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාලා ගොඩක් සැලකිලිමත් වෙන්න ඕන තව දෙයක් තමයි මාළුන්ට දෙන ආහාර ප්‍රමාණය ගැන. ඔයාලා මාළුන්ට අවශ්‍ය ප්‍රමාණයට වඩා වැඩියෙන් ආහාර දෙනවා නම් මාළු ආහාරයට ගත්තට පස්සේ මේ ඉතුරු වෙච්ච කෑම ටැංකියේ අභ්‍යන්තරයේ තැන්පත් වෙනවා. මෙන්න මේ අභ්‍යන්තරයේ තැන්පත් වෙන ආහාර ටික දවසක් යනකොට ආහාරයට ගන්න නුසුදුසු තත්ත්වයටපත් වෙනවා. ඉතින් මේ නුසුදුසු ආහාර ඔය ටැංකියේ ඉන්න මාළුන් ආපහු සැරයක් ආහාරයට ගන්න ඔයගොල්ලෝ දැකලා ඇති. අන්න ඒ වෙලාවේදී ඔයාලා බලන්න ඕන දෙයක් තමයි මෙන්න මේ නුසුදුසු ආහාර නිසා මේ බැක්ටීරියාව මාළුන්ගේ ශරීරගත වෙන්න පුළුවන්. ඉතින් ඒ ගැනත් ඔයාලා සැලකිලිමත් වෙන්න. අපි දැන් බලමු මේ රෝගේ හැදිලා තියෙන මාළුවන්ගේ මොනවාද රෝග ලක්ෂණ කියලා. විශේෂයෙන්ම මුලින්ම ඔයාලට අඳුරගන්න පුළුවන් දේ තමයි මේ රෝගේ හැදුනට පස්සේ මාළුන්ගේ ඇස් දිමිලා එළියට නෙරායීමක් සිද්ධ වෙනවා. හැබැයි මාළු ගොඩාක් ඉන්න ටැංකියක නම් මෙන්න මේ වෙනස අඳුන ගන්න එක අපිට ගොඩාක් වෙලාට මග යන්න දෙයක්. නමුත් ලොකු මාළුන්ගේ නම් මේ වෙනස අපිට ඉක්මනටම අඳුර ගන්න පුළුවන්. ඊට දවස් කිහිපයකට පස්සේ මාළුවාගේ බඩ ඉදිමිලා දවසින් දවස ලොකු වෙනවා ඔයගලන්ට දක්නට ලැබෙනවා. ඒ බඩ ඉදිමෙනවත් එක්කම මාළුවාගේ කොරපොතු වැයත් වෙලා කොරපොතු පිම්බෙනවා වගේ තමයි අපිට පේන්නේ. ඒක හැදෙන්නේ මේ මාළුවාගේ උදර ප්‍රදේශයේ එකතු වෙන දියරයක් නිසා. සමහරක් වෙලාවට මේක බඩේ ඉදිමීමක් නැතුව ඔයාලට දැන් පිරේ දිස්සෙන ආකාරයට බඩේ ලොකු ගෙඩියක් ආකාරයට උනත් තියෙන්න පුළුවන්. ඉතින් මේ ලෙඩේ හැදුනට පස්සේ මාළුවා මුල් කාලේදී නම් සාමාන්‍ය ආකාරයට ආහාර ලබා ගැනීමෙන් ටැංකියේ පීනා යනවා ඔයාලට දකින්නට පුළුවන්. හැබැයි ටිකෙන් ටික මේ ලෙඩේ උත්සන්න වෙනකොට මාළුවට ආහාර ලබා ගැනීමයි පීනා යාමයි කියන දෙකම අමාරු තත්ත්වයකට තමයිපත් වෙන්නේ. සමහරක් වෙලාවට ඔයාලා දැකලා ඇති. ටැංකියේ මුල්ලකට වෙලා බඩ උඩ පැත්තට හරවගෙන ටැංකියේ මාළුවා සතියක් විතර එකම විදිහට ඉන්නවා. ඒ කියන්නේ මෙන්න මේ ලෙඩේ උත්සන්න වෙලා. ඇත්තම කිව්වොත් එහෙම මේ ලෙඩේ උත්සන්න වුණාට පස්සේ මාළුවා ඊටම අසරණ තත්ත්වයකට තමයිපත් වෙන්නේ. හරි. තවත් රෝග ලක්ෂණයක් විදිහට මම ඔයාලට කියන්නම් තව දෙයක්. මේ කොරපොතු ඉදිරිමීමවත් සමගම
මාළුවාගේ ඇඟේ වර්ණය තද පහයට හැරෙනවා නම් තවත් එක රෝග ලක්ෂණයක්. හරි. මම දැන් ඔයාලට රෝග ලක්ෂණ කීපයක්ම කියලා දුන්නා. මෙන්න මේ රෝග ලක්ෂණ ඔයාලගේ ටැංකියේ ඉන්න මාළුවන්ටත් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ ටැංකියේ ඉන්න මාළුවන්ටත් මෙන්න මේ රෝගය වැළඳිලා. අපි දැන් බලමු මේ ලෙඩේ හැදිච්ච මාළුවෙක් ඔයාගේ ටැංකියේ ඉන්නවා නම් මොනවද දෙන්න ඕන බෙහෙත් කියලා. මුලින්ම ඔයාගේ ටැංකිය හොඳට නිරීක්ෂණය කරන්න. ඔයාගේ ටැංකියේ මේ ලෙඩේ හැදිච්ච මාළුවෙක් ඔයා දැකපු ගාම ඉක්මනින්ම කරන්න ඕන ඒ ටැංකියෙන් මේ මාළුවා ඉවත් කරලා වෙනත් ටැංකියකට දාගන්න එක. මොකද මේ ලෙඩේ හැදෙන්නේ බැක්ටීරියාවක් මගින් නිසා නම් ඔයාගේ මාළුවාගේ ලෙඩේ හැදිච්ච මාළුවාගේ මල ද්‍රව්‍ය වලින් අනිත් මාළුවන්ටත් බෝ වීමේ ලොකු අවදානමක් තියෙනවා. අපි දැන් මේ රෝගේ වැළඳලා ඉන්න මාළුවා වෙනත් ටැංකියකට දාගත්තනේ. ඒ ටැංකියට වතුර ගැලුම් 3ක ප්‍රමාණයක් එකතු කරන්න ඕන. වෙළඳපොලේ ඔයාලට ගන්න තියෙනවා ක්ලෝරෝමයිසින් කියන බෙහෙත. මේ බෙහෙත ගන්න පුළුවන් කරල් වශයෙන්. මිලිග්‍රෑම් 250ක කරලා මේ මාළුවා ඉන්න අලුත් ගැලුම් 3ක් එකතු කරගත්ත ටැංකියේ දිය කරන්න ඕන. ඔයාලට මේ බෙහෙත වෙළඳපොලේ හොයාගන්න අමාරු නම් මම තවත් බෙහෙතක් කියන්නම්. මේ ලෙඩ වුණ මාළුවා දාලා ඉන්න ටැංකියේ වතුර ගැලුම් 10කට ඇමොක්සලින් මිලිග්‍රෑම් 500 කරලා බැගින් දාන්න ඕන. දාලා ඉවර වෙලා ඔයාලා දවසකට වතාවක් අනිවාර්යයෙන්ම ටැංකියේ ජල ප්‍රමාණයෙන් 4න් එකක් ඉවත් කරලා අලුත් වතුර පුරවන්න ඕන. මෙන්න මේ විදිහට මාළුවා සනීප වෙනකම්ම කරන්න ඕන. ඔයාලා හොඳට මතක තියාගන්න ඕන තව දෙයක් තමයි මේ ලෙඩ වෙච්ච මාළුවා කලින් හිටපු ටැංකියත් පුළුවන් තරම් ඉක්මනට ඔයගොල්ලෝ පිරිසිදු කරන්න ඕන. මොකද රෝගකාරක බැක්ටීරියා ඒ ටැංකියේ තින්න පුළුවන්. ඒ බැක්ටීරියා මගින් අනිත් මාළුන්ටත් ලෙඩ වීමේ අවදානමක් තියෙන නිසා. ඉතින් ඔයාලට මේ ලෙඩ වෙච්ච මාළුවා හම්බ වෙච්ච ටැංකියට සාන්ද්‍ර ලුණු දාලා පිරිසිදු කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඒ ටැංකියේ ඉන්න සේරම මාළු නිවත් කරලා ක්ලෝරින් හරි කොන්ඩිස් හරි දාලා හොඳට පිරිසිදු කරලා ඒ වගේම හොඳට අවුවේ වේලලා ආපහු නැවත මාළු එකතු කරන්නත් පුළුවන්. පිටරටවල නම් මෙන්න මේ රෝගවලට ප්‍රතිජීවක ඖෂධ වෙළඳපොලේ මිලදී ගන්න තියෙනවා. නමුත් ලංකාවේ නම් ඒවා හොයාගන්න එක ටිකක් අමාරු වැඩක්. ඒ වගේම ගෝල්ෆිෂ් කාෆ් වගේ ලොකු මාළු නම් මේ රෝගයෙන් බේරගන්න ටිකක් අපිට පහසුයි. නමුත් මොලි ප්ලේටි වගේ පොඩි මාළු නම් බේරගන්න එක ටිකක් අමාරු වැඩක්. ඉතින් සොරතල් මසු නැති කරන ඔයාලා මේ මාළුවෝ ලෙඩ උලා බෙහෙත් කරනවට වඩා වැඩිය හොඳ මේ මාළුවන්ට ජීවත් වෙන්න හොඳ සුදුසු පරිසරයක් ඇති කරන එක නේද? ඉතින් මේ අද අපි කතා කරපු හොරපොතු දිවිමේ රෝගය එහෙමත් නැත්නම් ඩ්‍රොප්සි ඒ වගේ ගොඩාක් ලෙඩවලට හේතු වෙන්නේ වාගේ වතුරේ තියෙන පිරිසුදුකම. ඉතින් විශේෂයෙන් සැලකිලිමත් වෙන්න වාගේ ටැංකියේ ජලයේ තියෙන පිරිසුදුකමට. ඉතින් අද අපි අපේ වැඩසටහනේ සමුගෙන යන්නේ සූදානම් වෙන්නේ. ඉතින් ඉස්සරහට මේ වගේ ගොඩක් වැදගත් තොරතුරු ඔයාලත් එක්ක ගෙනහලා බෙදා ගන්න අපි බලාපොරොත්තු වෙනවා. දැන්ම පහළට ගිහිල්ලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒත් එක්ක හැමතින් තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනකම් ඔයාලට සුබ සතියක්.